සුබම සුබ දවස ප්‍රාර්ථනා කරනව වෙනද වගේම අදත් අපිත් එක්ක එකතු වෙලා ඉන්න හැම කෙනෙකුටම. පහුගිය සති කිහිපය පුරාවටම අපි මේ දේව කතා පිළිබඳව ටිකක් වැඩියෙන් කතා කරා. ඉතින් ගොඩක් දෙනෙක් හිතන්න පුළුවන් මහා භාරතයේ කතා අපි කතා කරන්නේ නැද්ද කියලා. මහා භාරතයේ වීර චරිත අපි ආපහු අරගෙන එන්නේ නැද්ද කියලා. නෑ, අනිවාර්යෙන්ම අරගෙන එනවා. ඉතින් අද මේ සූදානම් වෙන්නේ ඒ වගේ මහා වීර චරිතයක් පිළිබඳව කතා කරන්න. මහා පාණ්ඩවීන්ගේ අර්ජුන පිළිබඳව අපි කතා කරන්න. නමුත් පාණ්ඩවීන්ගේ තවත් සහෝදරවරු 4 දෙනෙක් ඉන්නවා. නකුල ඉන්නවා, සහදේව ඉන්නවා, යුධස්ථීර ඉන්නවා, ඒ වගේම භීම ඉන්නවා. ඉතින් අද මම සූදානම් වෙන්නේ මහා පාණ්ඩවීන්ගේ වැඩිමහල් පුත්‍රයා පිළිබඳව ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඒ වගේම ධර්මය තමන්ගේ අසිපත කරගෙන ධර්මය මුළු හස්තිනාපුර රාජ්‍යම අධිරාජධාන්‍ය බවට පත් කර ඒ මහා නායකයා පිළිබඳව කතා කරන්න. ඒ වෙන කවුළුවත් නෙවෙයි, ඒ තමයි යුධස්ථීර. ඉතින් මේ වීඩියෝ එකේ අන්තිම තප්පර වෙනකම් මාත් එක්ක රැඳිලා ඉන්න. ඔයගොල්ලෝ නොදන්න කතාවන් කීපයක් මම මේ වීඩියෝ එකේදී කියනවා. මේ Real Talks. අපි මේ මහාභාරතයේ වීර චරිතයක් පිළිබඳව කතා කරන්නේ ටික දවසකට පස්සේ. හැබැයි අපි දෘපදී දේවිය පිළිබඳව කතා කරා, ඒ වගේම උර්වශී පිළිබඳවත් කතා කරා. නමුත් මේ මහාභාරතයේ කුරුක්ෂේත්‍ර යුද්ධය සමග උරෙන් උර ගැටළු වීර චරිතයක් පිළිබඳව කතා කරන්නේ ටික කාලයකට පස්සේ. ඉතින් අන්න ඒක නිසා මේ ද යුධස්ථීර්ගේ චරිතය අපි අර්ජුනගේ වීඩියෝ එක යටතේ කතා කරා. විවිධ වීඩියෝ යටතේ යුධස්ථීර්ගේ සිදුවීම් මාලාවන් අපි කතා කරලා තියෙනවා. ඉතින් අපි අන්න ඒ ටික ඉතාමත් කෙටියෙන් අග්ගාලා මතක් කරගමු. මොකද අද මේ වීඩියෝ එක බලන කෙනෙක්ට පවා ඒ දේවල් දැනගන්න ඕනි. හැබැයි මේවා දන්නවා කියලා මේ කැල්ල ස්කිප් කරන්න එපා. මොකද මේ කැල්ලේදී නොකියපු දේවල් ගොඩක් කියනවා. දැන් ඔයගොල්ලෝ දන්නවනේ ඉතින් ඔන්න ධෘතරාෂ්ට්‍ර සහ පණ්ඩු රජතුමා ඉපදුනාට පස්සේ මොවුන් දෙදෙනාගෙන් ධෘතරාෂ්ට්‍ර අන්ධයි. ඒක නිසා පණ්ඩු රජතුමාට රජකම හිමි වෙනවා. පණ්ඩු රජතුමා කුමාරියන් දෙදෙනෙක් සමග විවාහ වෙනවා. එක්කෙනෙක් තමයි කුන්ති දේවිය, අනිත් එක්කෙනා තමයි මද්රි දේවිය. මොවුන් වනගත වෙනවා. ඊට පස්සේ වනගත වුණාට පස්සේ කින්දමා ඍෂිගේ ශාපය නිසා පණ්ඩු රජතුමා වඳභාවයට ලක් වෙනවා. ඌට දරුවන් උපද්දවන්න බැරි වෙනවා. ඉතින් ඔන්න ඔය අවස්ථාවේදී කුන්ති දේවිය සිද්ධ මන්ත්‍රය උපයෝගී කරගෙන කුමාරවරු 3 දෙනෙකුට උප්පත්තිය ලබා දෙනවා. ඉතින් මෙන්න මේ කුමාරවරු 3 දෙනා තමයි යුධස්ථීර, භීම, අර්ජුන කියලා කියන්නේ. එතකොට යුධස්ථීර කියලා කියන්නේ කුන්ති දේවියගේ වැඩිමහල් පුත්‍රයා. නෑ, ඒක එහෙම වෙන්නේ නෑ. මහා පාණ්ඩවයන්ගේ වැඩිමහල් පුත්‍රයා තමයි යුධස්ථීර කියලා කියන්නේ. නමුත් කුන්ති දේවියගේ වැඩිමහල් පුත්‍රයා තමයි කර්ණ කියලා කියන්නේ. ඔයගොල්ලෝ දැනටමත් ඒක දන්නවා. අත්හැර දමපු පුත්‍රයා තමයි කර්ණ කියලා කියන්නේ. ඉතින් ඔන්න ඔහොම වෙනකොට ඊට පස්සේ මේ සිද්ධ මන්ත්‍රය කුන්ති දේවිය විසින් මද්රි දේවියට කියලා දෙනවා. මද්රි දේවිය පාණ්ඩවීන් දෙදෙනෙකුට උප්පත්තිය ලබා දෙනවා. ඔවුන් තමයි නකුල, ඒ වගේම සහදේව කියලා කියන්නේ. මේ සිද්ධ මන්ත්‍රය උපයෝගී කරගෙන යුධස්ථීරට උපත ලබා දෙන්නේ යම දෙවියන්ගේ ආශිර්වාදය යටතේ. ඒ කියන්නේ යම දෙවියන් තමයි යුධස්ථීරගේ ආධ්‍යාත්මික පියා බවට පත් වෙලා තියෙන්නේ. දැන් ඉන්ද්‍ර දෙවියන්නේ අර්ජුනගේ ආධ්‍යාත්මික පියා බවට පත් වෙන. ඉතින් ඔන්න ඔහොම තමයි කතාව සිද්ධ වෙන්නේ. ඔහොම කතාව සිද්ධ වෙලා යනකොට ඔන්න ඉතින් කුන්ති දේවිය මේ පාණ්ඩවීන් 5 දෙනා සමග එනවා හස්තිනාපුරයට. මොකද මද්රි දේවිය ඔය වනගත කාලය තුලදී මිය යනවනේ. තමන්ගේ පණ්ඩු රජතුමා මිය ගියාට පස්සේ පණ්ඩු රජතුමාගේ ඇවිලෙන දරසෑයට පැනලා මද්රි දේවියත් සියදිවි හානි කරගන්නවා කියලා තමයි පුරාණ ග්‍රන්ථවල තියෙන. ඉතින් මම මේ ඉතාමත් ඉක්මනින් මේ දේවල් කියන්නේ ඔයගොල්ලන්ට විස්තරාත්මකව බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම අර්ජුනගේ වීඩියෝ එක, ඒ වගේම දුර්යෝධනගේ ඔය මහාභාරතයේ මම කරලා තියෙන හැම වීඩියෝ එකක්ම පිළිවෙලට යතින් ඉඳන් උඩට බලන්න.
ඉතින් ඔන්නොහොම කරුණුකාරණා වෙනකොට ඔන්න දැන් කාලයාගේ ඇවෑමෙන් මොවුන් ශිල්ප හදාරලා ඊට පස්සේ ඔන්න මොවුන්ට දැන් රජකම හිමි වෙන්න තමයි යන්නේ. ඉතින් නීති ප්‍රකාරව පණ්ඩු රජතුමා හස්තිනාපුරේ රජ වෙලා හිටපු නිසා මේ පාණ්ඩවීන්ට තමයි රජකම යන්න ඕනේ. කියන්නේ යුධස්ථීරට තමයි රජකම යන්න ඕනේ. ඉතින් මේ යුධස්ථීර කියලා කියන්නේ සාමාන්‍යයෙන් තැම්පත් ගුණගරුක ඒ වගේම ධාර්මික පුද්ගලයෙක් විදියට තමයි මහාභාරත ග්‍රන්ථයේ හඳුන්වා දෙන්නේ. මොකද මේ අර්ජුන භීම ඒ වගේ අය නිකන් ඇග්‍රසිව් වෙලා කටයුතු කරාට උන් කලබලකාරී වුණාට මේ යුධස්ථීර කලබලකාරී නෑ. ඔහු බුද්ධිමත්වමයි කටයුතු කරන්නේ. ඉතින් මෙන්න මේක නිසාම භීෂ්ම ඇතුළු ධෘතරාෂ්ට්‍ර කැමති වෙනවා මොහුට රජකම ලබා දෙන්න. ඉතින් මොන්න මොහුට රජකම ලබා දෙන මොහොතේදී ඔය ලක්ෂග්‍රහයේ සිදුවීම සිදු වෙනවනේ. ලක්ෂග්‍රහයේ සිදුවීම සිදු වුණාට පස්සේ ලක්ෂග්‍රහයේ සිදුවීම දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම අර්ජුනගේ වීඩියෝ එක බලන්න. ඔය සිදුවීම වුණාට පස්සේ හස්තිනාපුරේ සියලුම දෙනා විශ්වාස කරනවා මේ ලක්ෂග්‍රහයේ ගිනි ගැනීමෙන් මහා පාණ්ඩවයන් 5 දෙනා ඇතුළු කුන්ති දේවිය මරණයට පත් වුණා කියලා. ඉතින් ඔන්න ඔය අවස්ථාවේදී සියලුම දෙනා සංගවිලා ඉන්න ඔය කාලේදී ද්‍රූපදී දේවියගේ ස්වයංවර උත්සවයට සහභාගී වෙලා අර්ජුන විසින් ද්‍රූපදී දේවිය විවාහ කරගන්නවා. ඉතින් ඔන්න ඔය විවාහයේදී යුධස්ථීරත් ද්‍රූපදී දේවිය සමග විවාහ වෙන උතන බහු විවාහයන් සිද්ධ වෙන්නේ. ඉතින් ඔන්න ඔහොම වෙලා ඊළඟට ඔය කාලේ නිම වෙලා නැවතත් මොවුන් හස්තිනාපුරයට පැමිණියට පස්සේ ධෘතරාෂ්ට්‍ර කල්පනා කරනවා දැන් මොවුන් ජීවත් වෙලා ඉන්නවා මේ යුධස්ථිරට නැවත රජකම ලබා දෙන්න ඕනේ. නමුත් දුර්යෝධනට ඒ වෙලාවේදී රජකම ලබා දීලා තිබුණේ. ඉතින් මේ රජකම දැන් ගන්නත් බෑ මොකද කරන්න කියලා. මේ වෙලාවේ භීෂ්ම සහ ධෘතරාෂ්ට්‍ර හිතලා කණ්ඩව වනය කියන ප්‍රදේශය ලබා දෙනවා යුධස්ථිරතුළු මහා පාණ්ඩවයන් 5 දෙනාට. ඒ පැත්තේ මොනවා හරි අටවගෙන රාජධානියක් පවත්වාගෙන යන්න කියලා. ඉතින් ශ්‍රී ක්‍රිෂ්ණගේ උදව්ව ඇතුව අර්ජුන ඇතුළු මහා පාණ්ඩවයන් 5 දෙනා එකතු වෙලා මේකේ ඊටම ලස්සන නගරයක් නිර්මාණය කරනවා. මේ නගරේ නිර්මාණය කරන්නේ මායා කියන අසුරයා. ඉතින් මේ නගරය තමයි ඉන්ද්‍රප්‍රස්ථාව කියලා කියන්නේ. ඔයගොල්ලෝ දන්නවනේ ඉන්ද්‍රප්‍රස්ථාව කොයිතරම් ලස්සනද කියලා අපි වීඩියෝ වල කතා කරන්නේ. ඉතින් මේ ඉන්ද්‍රප්‍රස්ථාවේ රජතුමා බවට පත් වෙනවා යුධස්ථීර. ඉතින් ඔන්න ඔහොම පත් වුණාට පස්සේ මොවුන් රාජසූය යාගයක් පවත්වනවා. ඉතින් ඔන්න ඔය ආකාරයට ටික කාලයක් ගත වෙලා නැවත වතාවක් මොවුන්ට වනගත වෙන්න සිද්ධ වෙනවා වසර 13ක කාලයක්. ඔය බලන්න මතකනේ ධාතු කැට සෙල්ලම. ඉතින් ධාතු කැට සෙල්ලම නිසා ධාතු කැට සෙල්ලම යුධස්ථීර පරාජයට පත් වෙලා ඔන්න ඔය විදිහට තමන්ගේ සහෝදරවරුත් එක්ක තමන්ගේ දුප්පදී දේවියත් එක්ක වනගත වෙන්න යනවා. ඉතින් ඔන්න ඔය වනගත කාලය ඇතුලේ සිදුවුණු කතාව යුධස්ථීර සම්බන්ධ වෙච්ච කතාවක් මම ඔයගොල්ලන්ට කියලා දුන්න මතකනේ. මේ මෑතකදීම කියලා දුන්නේ අර ගාන්ධර්වයන් පිරිසක් ඇවිල්ලා කරපු කතාව. ඉතින් ඔන්න ඔය ආකාරයට ඔය සිදුවීමුන් සිද්ධ වෙනවා. ඒ වගේම මේ වනගත කාලය ඇතුලේ තව ලස්සන කතාවක් තියෙනවා. ඒ කතාව මම අනිවාර්යයෙන්ම දැන් ඉස්සරහදී කියන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් නැවත වතාවක් ඔන්න වනගත වීමෙන් අනතුරුව පැමිණෙනවා තමන්ගේ රාජ්‍ය ලබා ගන්න හස්තිනාපුරයට. නමුත් දුර්යෝධන මේ අවස්ථාවේදී රාජ්‍ය ලබා දෙන්නේ නැහැ. ඉතින් රාජ්‍ය ලබා දෙන්නේ නැති වුණත් කොහොමින් කොහොමරි රාජතාන්තික කටයුතු මගින් සහ ගුණධර්ම වලින් මේ යුධස්ථිර සූදානම් වෙන්නේ කොහොම හරි කරලා මේ රාජ්‍ය ගන්න යුද්ධයකට යන්නේ නැතුව. ඉතින් අන්න ඒක තමයි ඔහුගේ තියෙන විශේෂත්වය. ඔහු කැමති නැහැ මේ ලේසල් බීම් වගේ වැඩවලට. ඔහු කැමති ධාර්මිකව ඉන්න. ඉතින් මෙන්න මේක නිසා මේකත් හරියන්නේ නැහැ. නමුත් ඔහුට සිද්ධ වෙනවා යුද්ධය ප්‍රකාශ කරන්න කෞරවයන්ට විරුද්ධව. ඉතින් ඔන්න ඔය ආකාරයට යුද්ධය සිද්ධ වෙලා අවසානයේදී පාණ්ඩවයන් ජයග්‍රහණය ලැබලා කෞරවයන් සියලු දෙනා මරණයට පත් වෙලා හැබැයි අශ්වතම තවමත් අමරණීය වෙලා ඉන්නවා. ඉතින් ඔන්න ඔය ආකාරයට කටයුතු සිද්ධ වුණාට පස්සේ යුධස්ථීර විසින් කුරුක්ෂේත්‍ර යුද්ධයෙන් පස්සේ වසර 36ක පමණ කාලයක් රජකම් කරලා ඊටම ප්‍රබල අධිරාජධානියක් බවට ಭಾರತ වංශයේන ප්‍රබල අධිරාජධානියක් බවට හස්තිනාපුරේ පත් කරලා ඔහුත් අවසානයේ මරණයට පත් වෙනවා. ඉතින් මේ මරණයට පත් වෙන කතාවේම හරි ලස්සන කතාවක්. මම ඒවා ඉස්සරහට පැහැදිලිව කියන්නම්. ඉතින් ඔන්න ඕකනේ මහා පාණ්ඩවයන් සහ කුරුක්ෂේත්‍ර යුද්ධය ගත්තට පස්සේ සිදුවීම් දාමේ වෙලා තියෙන්නේ. මේ සිදුවීම් දාමයත්සේ විවිධ චරිත ගැටෙනවා. විවිධ චරිත ඔස්සේ විවිධ පාරවල් වලට ගමන් කරනවා. ඉතින් ඒ දේවල් මං කිව්වේ නෑ. ඔය සාමාන්‍යයෙන් ගත්තට පස්සේ ඔය කතාව තමයි සිද්ධ වෙලා තියෙන්නේ. මේ කතාවට තනිකරම ශ්‍රී ක්‍රිෂ්ණගේ බලපෑම තිබිලා තියෙනවා. මේ කතාවේ බොරු වලවල් වලින් හරියටම එහාට මෙහාට කළ පාණ්ඩවයන් ගමන් කරලා තියෙන්නේ ශ්‍රී ක්‍රිෂ්ණා විසින්. ඒ වගේම මේ බොරු වලවල් වල කෞරවයෝ අනන්තවත් බැටිලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි ආදරණීය සහෝදරවරුනි කතාව සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක අද බලන කෙනෙක් නම් නෙමෙයි මගේ channel එකේ පළවෙනි වීඩියෝ එකේ ඉඳන් බලන කෙනෙක් නම්
අමුතුවෙන් මේ කතාව කියන්න දෙයක් නෑ මාත් එක්කම එකතු ඉඳලා මේ කතාව ඒගොල්ලන්ට කියන්න පුළුවන් වෙන්න ඕනි මොකද ඒ විදියට මං ඔයගොල්ලන්ට ඒ කතාව මතක හිතින විදියට ඔයගොල්ලන්ට එක වීඩියෝ වල කියලා තියෙනවා අපි දැන් බලමු මේ යුධස්ථීර කියන නම හැදිලා තියෙන්නේ කොහොමද කියලා දැන් මම ඔයගොල්ලන්ට මෙච්චර කාලයක් යුධස්ථීර කියලානේ ආමන්ත්‍රණය කරේ ඒ එකක් තමයි මගේ පහසුව සඳහා මට ඒක එක දිගට කියවගෙන යනකොට ඒක පැටලෙන්නේ නැති නිසා නමුත් මේ යුධස්ථීරගේ හරි නම නම් සංස්කෘත නම නයි යුධිෂ්ඨීර දැන් ඔයගොල්ලන්ට තම්බ්නේල් එකෙත් පේන්න ඇතිනේ මම දාලා තියෙන්නේ යුධිෂ්ඨීර කියලා යුද්ධ කියලා කියන්නේ යුද්ධය එම නැන්න යුද්ධයට පාදක වන රණශූරයා කියන අර්ථය ඒ වගේම ස්ථීර කියලා කියන්නේ සිංහල භාෂාව වගේම නොසැලී සිටීම ස්ථීර ගතිය ඒ වගේම කුඹ ගහක් වගේ කෙලින් ඉන්න ගතිය ඉතින් ඔන්න ඔය දෙකම එකට එකතු වුණාට පස්සේ මහා යුද්ධයකදී නොසැලී සිටින පුද්ගලයා කියන අර්ථය එනවා මහා යුද්ධයකදී නොසැලී සිටින රණශූරයා කියන අර්ථයනවා ඉතින් අන්න ඒක නිසා හරි නම තමයි යුධිෂ්ඨීර කියලා කියන්නේ නමුත් මගේ පහසුව සඳහා මෙතනින් එහාටත් මම යුධස්ථීර කියන නාමය භාවිතා කරනවා යුධස්ථීර කියන නාමයත් ඉතිහාසයේ සඳහන් වෙලා තියෙනවා විවිධ පොත්පත්වල ඒ වගේම තවත් විවිධ නම් සඳහන් වෙලා තියෙනවා මේ යුධිෂ්ඨීර වෙනුවෙන් අපි බලමු ඒ නම් මොනවද කියලා ಭಾರತ වංශී අජටශ්‍රු ධර්මනන්දන ධර්මරාජ පණ්ඩුපුත්‍ර සර්වභෞම කන්කා ඉතින් ඔන්න ඔය ආකාරයේ විවිධ නම්වලින් මේ ಭಾರತය තුළ පමණක් නෙවෙයි ලෝකයේ විවිධ රාජධානි තුලත් මේ යුධස්ථීරව හඳුන්වා දීලා තිබෙනවා කියලා සාක්ෂි සාධකව ඔප්පු වෙලා තියෙනවා. ඉතින් මම දැන් ඔය කිව්වේ යුධස්ථීරගේ නාමයන් කොයි විදිහටද තිබුණේ කියලා. යුධස්ථීරගේ විවාහය පිළිබඳව පොඩ්ඩක් දැනගන්න ඕනේ නේද? අපි දන්නේ දෘපදී දේවිය සමග විවාහ වුණා කියලානේ. එතකොට දෘපදී දේවිය සමග විවාහ වුණා නම් ඔවුන්ට ලැබුණු දරුවන් කවුද? තවත් කායෙක්වත් මොහු විවාහ වුණේ නැද්ද කියලා දැන් බලමු. මම කලින් කිව්වා වගේම අපි කවුරුත් දන්නා පරිදිම යුධස්ථීර කුමාරයා විවාහ වෙනවා දෘපදී දේවිය සමග. ඒ කතාවත් ඔයගොල්ලෝ දන්නවනේ. ඉතින් ඒ කතාව මම දැන් කියන්නේ නෑ. ඒ කතාව ඔයගොල්ලන්ට දැනගන්න ඕන නම් අර්ජුනගේ වීඩියෝ එක බලන්න ඕන නම් නෙවෙයි අනිවාර්යයෙන්ම අද බලන කෙනෙක් ඉන්නවා නම් ඒ වීඩියෝ එක බලන්න. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් ඔන්න ඔය ආකාරයට සිදුවීම සිද්ධ වුණාට පස්සේ මේ විවාහයෙන් මොහුට පුත්‍රයෙකු උපත ලබනවා. ඒ පුත්‍රයා තමයි ප්‍රතිවින්ද්‍ය කියලා කියන්නේ. ඒ වගේම දියණියකුත් සිටිනවා. මේ දියණිය තමයි සුතනු කියලා කියන්නේ. මේ දියණිය පසු කාලයේදී ක්‍රිෂ්ණා සහ සත්‍යභාමාගේ පුත්‍රයා වෙච්ච අශ්වභානු සමග විවාහයට පත් වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට මේ ක්‍රිෂ්ණා යුධස්ථීරගේ මස්සිනා බවට පත් වෙනවා. ඊට පස්සේ තවත් එක් දේවියක් මොහුට සිටිනවා. මේ දේවියගේ නම තමයි දේවිකා කියලා කියන්නේ. මෙන්න මේ දේවියගෙන් මොහුට පුත්‍රයෙකු සිටිනවා. මේ පුත්‍රයාගේ නම තමයි යෞදෝ කියලා කියන්නේ. මේ දේවිකා කියන රැජින සිව් රාජධානියේ ගෝවසේන රජුගේ දියණිය විදියට තමයි හඳුන්වන්නේ. නමුත් මේ මහාභාරත ග්‍රන්ථයේ මේ දේවිය පිළිබඳව වැඩිදුර සඳහනක් වෙන්නේ නැහැ. ඉතින් අන්න ඒක නිසාම මහාභාරත ග්‍රන්ථයේ කියවන විද්වතුන් කියන්නේ මේ දේවිය ඊටමත් අద్භූත කාන්තාවක් විදියට එක්තැනකදී පැන නගිනවා. ඒ වගේම ඒ විදියටම නැති වෙලා යනවා කියලා. ඒ වගේම මේ දේවිකා කියන දේවිය විවාහ කර ගැනීම පිළිබඳව විවිධ මත තියෙනවා. දෘපදී දේවිය විවාහ කරගන්න කලින් යුධස්ථීර විසින් මේ දේවිකා දේවිව විවාහ කරගෙන හිටියා කියලා කියනවා. හැබැයි මොවුන් වනගත වෙනකොට මේ දේවිකා දේවිය ඔවුන් සමග පැමිණෙන්නේ නැහැ. ඒ කියන්නේ දේවිකා දේවිය දෘපදී දේවියට කලින් හස්තිනාපුරේ ඉඳලා තියෙනවා. තවත් සමහර තැන්වල සඳහන් වෙනවා එහෙම නෙවෙයි වෙලා තියෙන්නේ. දෘපදී දේවිය විවාහ කරගෙන පසු කාලයේදී තමා නැවත වතාවක් මේ දේවිකා දේවිය විවාහ කරගන්න කියලා. ඉතින් ඔන්න ඕක විවාදයට තුඩු දුන්න තැන. මොකද හරියාකාරව මේ දේවිකා දේවිය පිළිබඳව ඉතාමත් ප්‍රබල විදියට සඳහන් වෙන්නේ නැති නිසා විවිධ මතවලින් පසු කාලයේ ලියන පොත්පත්වල විවිධ දේවල් අන්තර්ගත වෙනවා. ඒ වගේම භගවත පුරාණය සහ විෂ්ණු පුරාණයේ යුධස්ථීරට තවත් එක් භාර්යාවක් සිටිය කියලා සඳහන් වෙනවා. මේ භාර්යාව තමයි පෞරවී කියලා කියන්නේ. ඉතින් මේක මහාභාරත ග්‍රන්ථවල සඳහන් වෙන්නේ නැහැ. මේක අර මම කලින් කිව්වා වගේ භගවත පුරාණයේ විෂ්ණු පුරාණ කියන ග්‍රන්ථවල තමයි සඳහන් වෙන්නේ. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට කියවනේ අර දෘපදී දේවියත් එක්ක හිටපු ප්‍රතිවින්ද කියන කුමාරයා
මේ කුමාරයා කුරුක්ෂේත්‍ර යුද්ධයේදී මරණයට පත් වෙනවා. ඔයගොල්ලෝ හොඳටම දන්නවා. මහා පාණ්ඩවයන්ගේ සියලුම කුමාරවරු මරණයට පත් වෙනවා. එතකොට මහා පාණ්ඩවයන්ගේ මේ පරම්පරාව අරගෙන ගියේ කොහොමද? එතකොට පරීක්ෂිත් කියන්නේ කවුද? ඒ කතාව ව්‍යාස මුනිවරයා සහ නාරද මුනිවරයා මේ සියලුම දෙනා එකතු වෙලා කියන්නේ පරීක්ෂිත්තරනේ. එතකොට පරීක්ෂිත් කියන්නේ මේ අර්ජුනගේ කවුරුවත් නෙවෙයිද? නෑ. ඒක ගැන දැනගන්න මේ වීඩියෝ එකේ අන්තිම වෙනකන් නෑ. හැබැයි මම පොඩ්ඩයි කියන්නේ මොකද පරීක්ෂිත් ගැන අපි අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ. හොඳයි. දැන් ඔන්න ඔය විදියට තමයි විවාහයන් සිද්ධ වෙලා තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ ආස ඇතිනේ මේ යුධස්ථිර සම්බන්ධ වෙච්ච කතාවන් කීපයක් අහන්න. ඉතින් වැඩි වෙලා ගන්නේ නැතුව මම මේ කතාවන් කියන්නම් ඔයගොල්ලන්ට. මම දැන් මේ කියන්න යන කතාව ලියවිලා තියෙන්නේ මහා භාරතයේ වාන පර්වයේදී. වාන පර්වයේ යක්ෂ ප්‍රශ්නය විදියට තමයි මේ කතාව ලියවිලා තියෙන්නේ. ඔන්න දැන් කාලයාගේ ඇවෑමෙන් අර කලින් කිව්ව වගේම ධාතු කැට සෙල්ලමත් පරාද වෙලා මොවුන් සියලුම දෙනාට වනගත වෙන්න සිද්ධ වෙනවා මහා පාණ්ඩවයන් සියලුම දෙනාට. ඔය අවස්ථාවේදී මොවුන්ට ජලය හොයා ගන්න වෙනවා මොවුන්ට පානය සඳහා. මොවුන් ඉතාමත් තිබහෙන් ඉන්නේ. මේ වෙලාවේදී යුධස්ථිර කියනවා තමන්ගේ බාල මල්ලිලා ටිකට ඔයගොල්ලෝ ගිහිල්ලා හතර පැත්තට කොහේ හරි ගිහිල්ලා වතුර හොයාගෙන එන්න කියලා. මේ අවස්ථාවේදී නකුල වගේම සහදේව නියුන් සහෝදරවරු දෙන්න ඔන්න දැන් ඇවිදගෙන යනවා වනාන්තරයේ මැද්දෙන්. මෙහෙම යනකොට මොවුන්ට දැන් පේනවා ඉතාම ලස්සන බිලක්. දැන් ඔයගොල්ලන්ට මැවිලා පේන්න ඕනි. හොඳද? ලස්සන බිලක් දැකලා මේකට යනවා ටක් ගාලා වතුර බොන්න. හරිද? වතුර බොන්න හදනකොටම මේ බිලරි ඉන්නවා මේ බිලට අරක් ගත්ත යක්ෂයෙක්. මේ යක්ෂයා එකපාරට ඇවිල්ලා කියනවා මම අහන ප්‍රශ්නවලට හරි උත්තර දුන්නොත් විතරයි මේ වතුර බොන්න පුළුවන් කියලා. මේ වෙලාවේදී නකුල වගේම සහදේව කියනවා අනේ මේ පොඩ්ඩක් හිටහම් මචං අම්බානට තිබහැ ඉන්නේ අපි මේ වතුර බීලා උඹට ඕන දෙයක් කියන්නම් කියලා. ඔන්නෝම කියලා ඉතින් නකුල වගේම සහදේව වතුර බොනවා. වතුර බිව්ව විතරයි මොවුන් මරණයට පත් වෙනවා. හරිද? ඊට පස්සේ දැන් ඔන්න මොවුන් දෙදෙනා ආපු නැති නිසා මොවුන් හොයන්න යනවා අර්ජුන. අර්ජුන ගිහිල්ලා ඔන්න දැන් වතුර බොන්න හදනවා මේ විල ගාවට ඇවිල්ලා. මුන්ට දැන් මේ මුන් දෙන්නව හොයන්න විදියක් නැහැ. මුන් දෙන්නව හොයන්න නැතුව වතුර බොන්න හදනකොට ඔය විදිහටම අර යක්ෂයා ඇවිල්ලා අහනවා මෙහෙමයි මට ප්‍රශ්නයක් තියෙනවා. මේ ප්‍රශ්නවලට හරි උත්තර දුන්නොත් විතරයි ඔබට වතුර බොන්න වෙන්නේ කියලා. නමුත් අර්ජුනත් මේව අහන්නේ නැහැ. මොකද අර්ජුන කියලා කියන්නේ කොහොමද මමත්වයෙන් අහංකාරත්වයෙන් ඉහළ පුද්ගලයෙන්නේ සර්ව ශ්‍රේෂ්ඨ ධනුර්ධරනේ. ඉතින් ඔන්න ඔමිතල වතුර බිව්ව විතරයි අර්ජුනට ෂොට් එක හම්බෙනවා. බීමත් එනවා. බීමටත් ඔය විදියටම අර යක්ෂයා ෂොට් එක දෙනවා. දැන් මේ සහෝදරවරු හතර දෙනාම ආපු නැති නිසා කාලයක් ගොඩක් ගිය නිසා යුධස්ථීරට සැක හිතනවා. යුධස්ථීර හිතනවා වනාන්තරයේ මොකක් හරි කරදරයකට මොවුන් පත් වෙලා ඇති කියලා. හැබැයි යුධස්ථීර කල්පනා කරනවා එහෙම වෙන්නත් බෑ. මොවුන් මහා රණශූරයන් නේ. අර්ජුන කියලා කියන්නේ එසේ මෙසේ රණශූරයන් නෙවෙයි. අර්ජුන අසුරයන් පරාජයට පත් කරනවා. ඉතින් ඔවුන්ට මොකද උනේ කියලා බලන්න ඔහොමත් හිතලා ඔනද යුධස්ථීරත් වනාන්තරයේ ඇතුළට යනවා. මෙහෙම ගිහිල්ලා යුධස්ථීර දකින්න මේ සහෝදරවරු මැරි ඇද වැටි ඉන්නවා. මම දන්නවා සියසුන් වෙලා ඉන්නවා මේ විල ආසන්නේ. මෙන්න මෙහිම විල ගාවට ගියාට පස්සේ අර යක්ෂයා නැවතත් පැමිණෙනවා. ඒ යක්ෂයා පැමිණිලා කියනවා ඔබගේ සහෝදරවන්ට මා කියා සිටියා මා අසන ප්‍රශ්න වලට උත්තර දීලා මේ ජලය පානය කරන්න කියලා. නමුත් ඔල් මා කියන කිසි දෙයක් ගණනකට ගත්තේ නෑ. ඉතින් පේනවා නේද ඔවුන්ට වෙලා තියෙන දේ. ඔබටත් ජලය පානය කිරීමට අවැසි නම් මා අසන ප්‍රශ්න වලට උත්තර දෙන්න කියලා. ඔය වෙලාවේදී යුධස්ථීර ඉතාමත් තැම්පත්ව කියනවා හොඳයි යක්ෂය මා ඔබ අසන සෑම ප්‍රශ්නයකම උත්තර දෙන්නම් කියලා. පොඩ්ඩක් ඉන්න. බුදුරජාණන් වහන්සේගේ ජාතක කතාවකට නිකන් ගෑවිලා යනවා වගේ නේද කතාව. දේවධර්ම ජාතකයට මතකද? දේවධර්ම ජාතකයට එතකොට මේ කතාව ගෑවිලා යනවානේ මාර වැඩේනේ. එතකොට ඒකෙන් මේක කොපි කරාද මේකෙන් ඒක කොපි කරාද? නෑ. මේ කතාවන් ලියවිලා තියෙන්නේ මිනිස්සුන්ට යම්කිසි අවබෝධයක් ලබා දෙන්න. තැනට සුදුසු නූලක් ලබා දෙන්න. ඉතින් මහාභාරතයේ මේ කතාව ඇත්තටම සිදු වුණාද දන්නේ නැහැ. ව්‍යාස මුනිවරයා මිනිස්සුන්ට අවබෝධය ලබා දෙන්න ලියුණාද දන්නේ නැහැ. ඉතින් අර මං කලින් කියනවා වගේම සංස්කෘතික සංකල්පනයේ යටතේදී මේ කතාවන් සෑම තැනටම එක විදියට වීදිලා තියෙනවා වෙන්නත් පුළුවන්. හොඳයි. ඉතින් ওই දෙකේ සමානකමයි ওই දෙකයි එකට මේ ඈඳ ගන්න එපා. එහෙම
එන්නම් කියන්න එපා මේ යුධස්ථිර වෙන්න ඇති ඒ කාලේ බෝසත් ස්වරූපයෙන් ඉන්න නැත්නම් ඔය දේවල් නම් කියන්න එපා. ඔය දේවල් කියන්න ගියාට පස්සේ ගුටි කන්න තමයි සිද්ධ වෙන්නේ. හරිද? ඉතින් ඔය දේවල් කියත් වනත් අපි පොඩි විවාදයක් වගේ ඒ දේවල් කතා කරමු. හොඳයි. ඔන්න ඔහම කතාව සිද්ධ වුණාට පස්සේ දැන් මේ යක්ෂයා යුධස්ථිරගෙන් ප්‍රශ්න අහන්න තමයි සූදානම් වෙන්නේ. ප්‍රශ්න 124ක් යුධස්ථිරගෙන් මේ යක්ෂයා අහනවා මේ වෙලාවේදී. මම ප්‍රශ්න කිහිපයක් ඔයගොල්ලන්ට කියන්නම්කෝ. යක්ෂයා අහනවා ස්වර්ගයටත් වඩා වටින්නේ කුමක්ද කියලා. යුධස්ථිර මේ වෙලාවේදී කියනවා පියාණන් කියලා. ඊට පස්සේ යක්ෂයා අහනවා හොඳයි කුමාරයනි මේ වායු ගෝලයේ තියෙන සියලුම වාතයට වඩා වේගවත් කුමක්ද කියලා. යුධස්ථිර ඉතාමත් තැම්පත්ව පිළිතුරු දෙනවා මනසේ තියෙන සිතුවිලි කියලා. ඉතින් ඔන්න ඔය ආකාරයට ඉතාමත් ධාර්මික විදියට ඉතාම ප්‍රඥාන්විත විදියට මේ යක්ෂයාට උත්තර ලබා දෙනවා යුධස්ථිර විසින්. මේ අහන ප්‍රශ්න 124ටම බොහෝ නිවැරදි උත්තර ලබා දෙනවා. දැන් ඔයගොල්ලෝ අහයි මොනවද මේ ප්‍රශ්න 124 කියලා. මේ ප්‍රශ්න 124 මම අනිවාර්යෙන්ම ඉස්සරහදි කරන වීඩියෝ එකකදී හරි කමියුනිටි පෝස්ට් එකකදී හරි ඔයගොල්ලන්ට අනිවාර්යෙන්ම කියලා දෙනවා. ඉතින් ඔන්නෝම ප්‍රශ්න ඇහුවට පස්සේ මේ යක්ෂයා පුදුමයටපත් වෙනවා. මේ යක්ෂයා සතුටු වෙනවා. මොහුගේ මේ ප්‍රඥාන්විත පෙනුම යුධස්ථිරගේ තියෙන ගුණගරුක බව ඒ වගේම ධාර්මික බව දැකලා යක්ෂයා කියනවා හොඳයි මම ඔබට එක දෙයක් දෙන්න කැමතියි. ඔබ මාගේ ප්‍රශ්න වලට නිවැරදි පිළිතුරු ලබා දුන්නා. ඔබට මේ විලෙන් ඕනෑම දවසක වතුර බොන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි. ඔබට ඕනෑම එක සහෝදරයෙක් අරගෙන යන්න පුළුවන් කියලා. දැන් ඉතින් දේවධර්ම ජාතකයේම තමයි. හොඳද? ඉතින් ඔන්න ඔහොම කිව්වට පස්සේ යුධස්ථිර කල්පනා කරලා කියනවා හොඳයි. මට එහෙනම් නකුලව ලබා දෙන්න කියලා. මේ වෙලාවේදී යක්ෂයා පුදුම වෙනවා. යක්ෂයා කියනවා නකුල කියලා කියන්නේ හරියටම බැලුවොත් ඔබගේ සහෝදරයෙක් නෙවෙයි. බීම ඔබගේ සහෝදරයෙක්, අර්ජුන ඔබගේ සහෝදරයෙක්. ඒ විතරක් නෙවෙයි. එළඹෙන යුද්ධයකදී අර්ජුන අනිවාර්යයෙන්ම ඔබට උපකාරී වෙනවා. ඉතින් ඇයි ඔබ අර්ජුනව තෝරාගන්නේ නැත්තේ කියලා. අන්න ඒ වෙලාවේදී යුධස්ථිර කියනවා කුන්ති දේවියගේ පුත්‍රයෙක් වන මම අනිවාර්යයෙන්ම දැන් ජීවතුන් අතර සිටිනවා. ඒක නිසා මාගේ පරම්පරාව මෙතනින් ආරක්ෂා වෙයි. නමුත් මත්‍රි දේවියගේ මගේ සුළු මවගේ පුත්‍රයෙකු ජීවත් වෙලා නැහැ. ඒක නිසා අනිවාර්යයෙන්ම මද්රි දේවියගේ පුත්‍රයෙක් වෙන නකුලව මා තෝරා ගන්නවා. ඉතින් මද්රි දේවියගේ පරම්පරාවත් ඒ විදිහට ඉදිරියට ගලාගෙන යයි කියලා. මෙන්න මේක ඇහුව විතරයි මේ යක්ෂයා සතුටටපත් වෙලා සියලුම සහෝදරවරුන් ලබා දෙනවා. සියලුම සහෝදරවරුන්ට පණ ලබා දීලා සියලුම සහෝදරවරුන් ලබා දෙනවා. ඉතින් ඔන්න ඔය කතාව තමයි යුධස්ථිරගේ ප්‍රඥාවේ මහිම යුධස්ථිරගේ තැනට සුදුසු නුවණ පෙන්නන ඉතාමත් ප්‍රබල කතාවක් විදියට ගැනෙන්නේ. ඒ වගේම තව කතාවක් තියෙනවා ඔය වගේම කතාවක්. ඔයගොල්ලන්ට මතකද මම අර කිව්ව එක වීඩියෝ එකකදී නහුෂ කියලා රජ කෙනෙක් හිටියා. මේ රජතුමා කරපු පාපයන් නිසා අවසානයේදී මේ රජතුමා නාගයෙක් බවට පත් වුණා කියලා. මෙන්න මේ නාගයාගේ ශාපය කැඩෙන්න නම් මේ නාගයා අහන ප්‍රශ්නවලට හරි උත්තර දෙන්න ඕනි. ඉතින් එක් අවස්ථාවකදී මේ නාගයා බීමව අල්ල ගන්නවා. මෙන්න මේ අවස්ථාවේදී යුධස්ථිර ගිහිල්ලා මේ නාගයා අහන ප්‍රශ්නවලටත් ඔය ආකාරයෙන් ඊටම ප්‍රඥාන්විත පිළිතුරු ලබා දීලා ඊටම ප්‍රඥාන්විතව ඒ තැනට සුදුසු නුවණ පාවිච්චි කරලා බීමව නිදහස් කරගන්නවා. ඉතින් ඔන්න ඔය අවස්ථාවේදී නහුෂගේ ශාපයත් ඉවර වෙලා නහුෂ ස්වර්ගස්ථ වුණා කියලා තමයි පුරාණ ග්‍රන්ථවල සඳහන් වෙන්නේ. ඉතින් මේ යුධස්ථිර කියලා කියන්නේ එසේ මෙසේ කෙනෙක් නෙවෙයි. යුධස්ථිර කියලා කියන්නේ එතකොට මහා ප්‍රඥාවකින් හිමි තැම්පත් පුද්ගලයෙක් විදියට තමයි ධර්ම රාජ කියන්නේ. ඒකනේ ධර්මයට කැපවෙච්ච කෙනෙක් විදියට තමයි මේ මහා භාරත ග්‍රන්ථයේ වානපර්වයේදී සඳහන් වෙලා තියෙන්නේ. ඉතින් මගේ ආදරණීය සහෝදර සහෝදරියනි දැන් ඔයගොල්ලෝ අතේ තියෙන සෑම ආයුධයක්ම ගන්න. විජය දුන්න ගාන්ධීවය අතට ගන්න. අපි දැන් සූදානම් වෙන්නේ කුරුක්ෂේත්‍ර යුද්ධය පැත්තට යන්න. කුරුක්ෂේත්‍ර යුද්ධේ යුධස්ථිරගේ කාර්යභාරය කොයි ආකාරයෙන්ද සිදු වුණේ කියන එක බලන්න තමයි දැන් අපි සූදානම් වෙන්නේ. ඔන්න දැන් එවිල්ලා තියෙන්නේ යුධස්ථිරගේ වාරය. යුධස්ථිර කියලා කියන්නේ ධර්මයට කැපවෙච්ච පුද්ගලයෙක් වුණාට මොහු යුද ශිල්පයට ඉතාමත් දක්ෂයෙක්. මොහු ඉතාමත් දක්ෂයි රථාචාර්යවරයෙක් විදියට තමන්ගේ රථය හසුරවන්න විවිධ තැන්වලින් විවිධ ගීගැනීම් තුලින් තමන්ගේ රථය ඉතාමත් ප්‍රබල විදියට මහා භාරත ක්‍රියාවලිය පුරාම හසුරවපු නායකයෙක් තමයි මේ යුධස්ථිර කියලා කියන්නේ.
මම කලින් කිව්ව වගේම යුධස්ථීර කැමති වෙන්නේ නෑ යුද්ධයට. නමුත් සියලුම දෙනාගේ බලපෑම මත ක්‍රිෂ්ණාගේ බලපෑම මත යුධස්ථීරට සිදුවෙනවා දුර්යෝධන සමඟ යුද්ධ ප්‍රකාශ කරන්න. ඒ වගේම මේ යුධස්ථීර සතුව හෙල්ලය තිබිල තියෙනවා. ඔහුගේ ප්‍රධාන ආයුධයක තියෙන කඩුව භාවිතා කරලා තියෙනවා. ඒ වගේම මොහු හෙල්ලෙන් ඉතාම ප්‍රබල දස්කම් දක්වලත් තියෙනවා. තවත් ආයුධයක් විදියට මොහු සතුව මහේන්ද්‍ර කියන දුන්නත් තිබිලා තියෙනවා. හොඳයි. දැන් අපි යමු 14 වන දවසට. 14 වන දිනේදී ද්‍රෝණාචාර්යවරයා සමග යුධස්ථිර උරෙන් උර සටන් කරනවා. නමුත් මේ අවස්ථාවේදී ද්‍රෝණාචාර්යවරයා හමුවේ යුධස්ථිර පරාජයට පත් වෙනවා. මේ අවස්ථාවේ යුධස්ථිර මෙතනින් පැනලා යනවා. මේ අවස්ථාවේදී ඝටෝත්කච සිටින්නේ අලම්බුෂ කියන යක්ෂයා සමග සටන් වදමේ. ඔන්න ඔය අවස්ථාවේදී මේ අලම්බුෂව යුධස්ථිර සහ ඝටෝත්කච එකතු වෙලා මරා දමනවා. ඉතින් ඔන්න ඔය විදිහට 14 වන දිනේදී පාණ්ඩවයින්ට මහා හිස්සරදයක් වුණු යක්ෂයෙකු අසුරයෙකු මරණයට පත් කරන්න ඔන්න ඔය විදිහට යුධස්ථිර තම කාලය ශ්‍රමය වැය කරලා තියෙනවා. ඊළඟට එනවා 15 වන දවස. 15 වන දවසේදී ද්‍රෝණාචාර්යවරයාගේ මරණය සිද්ධ වෙන්නේ. මේක ඉතාමත් කනගාටුදායක දවසක්. මේ දවසේදී යුධස්ථිර ඉතාමත් බාරදූර කාර්යයක් ඉෂ්ට කරනවා. ඔයගොල්ලන්ට මතකනේ මේ කතාව මම ද්‍රෝණාචාර්යවරයාගේ වීඩියෝ එකේ යටතේ කරලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන් බලන්න. 15 වන දිනේදී ද්‍රෝණාචාර්යවරයාව නවත්තන්න කාටවත්ම බැරි වෙනවා. ඉතින් මෙන්න මේක නිසා ක්‍රිෂ්ණාගේ අනුදැනුම මත අශ්වතමා මිය ගියා කියලා මොවුන් බොරු ප්‍රචාරයක් මේ යුද භූමියේ පතුරවනවා. මොකද මේ යුද භූමිය පතුරවනවා කියන්නේ මම දැන් අද මෙතන ඉන්නවා මේ හරිය වගේ ඉන්නවා වගේ යුද භූමියක් නෙවෙයි මේ ලංකාව වගේ විශාල ප්‍රදේශයක් පුරා පැතිර තියෙන යුද භූමියක් තමයි මේක. ඉතින් එහා කොනේ ඉඳන් එහා කොනට පණිවිඩයක් යන්නත් ඉතාම ලොකු කාලයක් ගත වෙනවා. මොකද මේ WhatsApp එකෙන් මැසේජ් කරනවා වගේ පණිවිඩ යවන්න බෑ මේ කාලේ. ඉතින් අශ්වතමා මිය ගියා කියලා බොරු කිව්වට පස්සේ ද්‍රෝණාචාර්යවරයා හිතනවා හරි අශ්වතමා මිය ගියා නම් මට අනිවාර්යයෙන්ම යුධස්ථිර ඇත්ත කියයි. යුධස්ථිර බොරු කියන කෙනෙක් නෙවෙයි. අන්න ඒක නිසා මම මේක පිළිබඳව යුධස්ථිරගෙන් ගිහින් අහනවා කියලා ද්‍රෝණාචාර්යවරයා යුධස්ථිරට එනවා. මේ වෙලාවේදී ක්‍රිෂ්ණ යුධස්ථිරට කියනවා ඇත්තනම් කියන්න හදන්න එපා. අශ්වතමා ජීවත් වෙලා ඉන්නවා කියලා කියන්න එපා. අශ්වතමා කියන ඇතා තමයි දැන් මිය ගිහිල්ලා තියෙන්නේ. නමුත් ද්‍රෝණාචාර්යවරයාගේ පුත්‍රයාත් අශ්වතමා මිය ගියා කියලා දැනගත්තොත් විතරයි ද්‍රෝණාචාර්යවරයා මේ යුද්ධය නවත්තන්නේ. නැත්නම් මොකද පාණ්ඩවයෝ සියලු දෙනා මරා දමනවා කියලා. මේ වෙලාවේදී යුධස්ථිර අමාරුවෙන් හරි ද්‍රෝණාචාර්යවරයාට බොරු කියනවා අශ්වතමා මිය ගියා කියලා. මෙන්න මේ වෙලාවේදී තමයි 15 වන දිනේදී ද්‍රෝණාචාර්යවරයා විසින් තමන්ගේ පුත්‍රයා මිය ගියා කියලා හිතලා ඒ බොරුව පිළි අරගෙන මොකද යුධස්ථිර කිව්වට පස්සේ අනිවාර්යයෙන්ම ද්‍රෝණාචාර්යවරයා පිළිගන්නවා ඔහු ගුණගරුක පුද්ගලයන් නිසා. ඔහු බොරු කියයි කියලා කීයටවත් ද්‍රෝණාචාර්යවරයා හිතන්නේ නැහැ. මේ අවස්ථාවේදී ද්‍රෝණාචාර්යවරයා තමන්ගේ මරණය පිළිගත්තා කියලා කියනවා. ඔය වෙලාවේදී ද්‍රෝණාචාර්යවරයාගේ හිස කඳෙන් වෙන් කරනවානේ. මේ වෙලාවේදී හරි අපූර්ව සිද්ධියක් වෙනවා. මෙච්චර වෙලාවක් යුධස්ථිරගේ මේ රථය පොළොවේ ගෑවිලා නෙවෙයි තිබිලා තියෙන්නේ. පොළොවට ටිකක් උඩින් තමයි මේ රථය ගමන් කරලා තියෙන්නේ. එහෙම වෙලා තියෙන්නේ යුධස්ථිරගේ ගුණගරුකභාවය බොරු නොකියන ස්වභාවය නිසා තමයි ඒකේ ප්‍රතිඵලයක් විදියට ඒකේ බලයක් විදියට තමයි ඒම වෙලා තියෙන. ඉතින් මෙන්න මේ අවස්ථාවේදී මේ කියපු බොරුව නිසා යුධස්ථිරගේ රථය පොළොවේ ස්පර්ශ කළා කියලා කියනවා. ඒ කියන්නේ ඔහුගේ රථය නැවත වතාවක් ඉහළට එසවුනේ නැහැ. ඔන්න ඔය විදියට යුධස්ථිර 15 වන දවසේදී බොරුවක් කියලා කෞරවයන්ගේ පැත්ත අඩපණ කරන්න සමත් වෙලා තියෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවනේ කර්ණගේ නැගිටීම. ඒ කියන්නේ කර්ණ විසින් පාණ්ඩවයන්ගේ රණශූරී මරා දමමින් ඔවුන්ගේ සේනාව මරා දමමින් ඉතාම ප්‍රබල විදියට මේ යුද්ධය ජයග්‍රහණය කරගෙන තමයි එන්නේ. මෙන්න මේ අවස්ථාවේදී යුධස්ථිරට කේන්ති ගිහිල්ලා අර්ජුනට කියනවා අර්ජුන ඔබ කියන්නේ නැ සර්වශ්‍රේෂ්ඨ දනුද්දර කියලා. ඔබ අතේ ගාන්ධීව දුන්නක් තියෙනවා. ඔබ අතේ දිව්‍යාස්ත්‍ර විශාල ප්‍රමාණයක් තියෙනවා. ඔබට මේ කර්ණව නවත්තන්න බෑ. ඔබ මේ මොකද්ද කරන්න කියලා යුධස්ථිර අපහාස කරනවා, තර්ජනය කරනවා අර්ජුනට. මෙන්න මේ අවස්ථාවේදී අර්ජුනට කොච්චර කේන්ති ගියාද කියලා කියනවනම් අර්ජුන යුධස්ථිරව මරා දමන්නත් සූදානම් වෙලා තියෙනවා. මේක නවත්තලා තියෙන්නේ ක්‍රිෂ්ණ විසින්. ඒ වගේම අර්ජුන සිය දිවි හානි කරගන්නත් හදලා තියෙනවා. මෙන්න මේක නිසා. ඒක නවත්තන්නේ ක්‍රිෂ්ණ විසින්. ඉතින් ක්‍රිෂ්ණ විසින් යුධස්ථිරගේ සහ අර්ජුනගේ ඔන්න ඔය යුද භූමියේදී ඇතුණු ගැටුම සමතයකට පත් කරා කියලා සඳහන් වෙනවා. ඉතින් ඔන්න ඕක තමයි යුධස්ථිර සහ අර්ජුන අතර ඇතිවෙච්ච මතභේදාත්මක ගැටුම මේ යුද භූමියේදී. මොකද
ඒම වෙන්න පුළුවන්නේ ද යුදස්තිර කියලා කියන්නේ වැඩිමලා මේ ද බාල තමයි සර්වශේෂ්‍ර දනුද්දර ඔබේ ඉන්න පාණ්ඩේ පස් දෙනාගේම දක්ෂතමය තම අර්ජුන කියලා කියන්නේ පුුවත් යුද භූමියේදී හරියාකර සටන් කරන්නේ නැතිවුණාම යුදස්තිරිට ඔය වගේ කේන්තියන්න ඇති. ඒවගේම අවසානයේදී දුර්යෝධන්සා බීමාතර සටනේදී දුර්යෝධන් බිමට වැන්නට පස්ස තමයි බීමත් ඔහුගේ කලවට ප්‍රහාරයක් එල්ල කරන්න මේකත් ශ්‍රී කෘෂ්ණගේ බලපෑම මත තමා සිද්ධ වෙන නමුත් යුදස්තිර මේකට විරුද්ධනවා යුදස්තිර බීමට බැනවදිනවා බිම වැටුණු සතුඩකුට පහරදීම ගුණධර්ම නෙවෙයි ගුණධර්ම රැක්කනම් බීම මීට වඩා හොඳයි කියලා. ඉතින් යුදස්තිර කියන්නදී හෙයි මීට වැඩියෝ හොඳයි ඔන්නව තමයි කියන්න ඇත්තේ හරිද. ඉතින් අපි දැම් බලනු මේ ලේ වැගිරුණු යුද්ධෙන් පාණ්ඩවීන්ට ජයග්‍රහණය ලැබුණට පස්සේ යුදස්තීරට මොකද වනේ කියන එක. අවසානයේදී කරණ මියගියාට පස්සේ සීනුම පාණ්ඩව සහෝදරවරු දැනගන්නවා කරණ කියල කියන වෙන කවුරුත් නෙවේ තමන්ගේ මවවුණු කුන්ති දේවීගේ පළවෙනි පුත්‍රයා ඒ කියන්නේ තමන්ගේ වැඩිමහල් සහෝදරයා යුදස්තීරගේ වැඩිමහල් සහෝදරයා තමයි මේ කරණ කියලා කියන්නේ. මෙන්න මේක නිසා පාණ්ඩවෙයි කනසල්ලට පත්වෙනවා. ඒ වගේම පාණ්ඩවයින්ගේ ගුණෝධර්ම රකින යුදස්තීර ඉතාම ශෝකයට පත්වෙලා කුන්ති දේවිය සහ මුළු මහත් කාන්තා ප්‍රජාව වෙනුවෙන් ශාපයක් කරා. ඒ ශාපය තමයි මේ රහස කරණා තමන්ගේ සහෝදරයා කියන රහස කුන්ති දේවිය රැකගත්තා වගේම කිසිම කාන්තාවකට මින් ඉදිරියට කිසිදු රහසක් දීර්ඝ කාලයක් රැකගන්න හම්බ වෙන්නේ නෑ. මා අම්මේ ඔබට ශාප කරනවා කිසිම දවසක කිසිම රහසක් කාන්තා ප්‍රජාවටම රැකින්න හම්බ වෙන්නේ නෑ කියලා. යුදස්තිරම කරණාගේ මරණය දකින්නේ සහෝදරයකු සහෝදරය මරා දැම්මා කියන විදියට. අන්න ඒක නිසා ඉතාමත් වරදකාරී හැඟීමක් යුදස්තිර් මරණයට පත්තනකම්ම මේ කරණාගේ මරණය පිළිබඳව හිතේ තියාගෙන ඉන්දිය කියලා පුරාණ ග්‍රන්ථවල සඳහන් වෙනවා. ඉතින් ඔන්න ඔහම කරුණුකාරා සිද්ධ වෙනකොට දැන් කුරුක්ෂේත්‍ර යුද්ධේ ඉවර වෙලා 50 වෙනි දවස තමා ඔන්න එළඹිලා තියෙන. මේ 50 වන දවසේදී පාණ්ඩවයන් 5 දෙනාම භීෂ්ම හමුවන්න යනවා. මොකක්? භීෂ්ම මිය ගිහින් නැද්ද? භීෂ්මට ඔයගොල්ලෝ දන්නවනේ වරයක් හිමි වෙලා තිබුණා. නියමිත අවස්ථාවේදී තමා මොනම ආයුධයකින් පහර දුන්නා මරණයට පත් වෙන්නේ කියලා. භීෂ්ම දැන් සිටින්නේ අර ඊතල ඇඳක වැතිරිලා ලේ ගිහිල්ලා ඔහොම තමයි ඉන්නේ. නමුත් භීෂ්ම ජීවත් වෙනවා. මොකද භීෂ්ම ජීවත් වෙන්නේ ඔහු මරණය පිළි අරගෙන නැහැ තාම. ඉතින් මෙන්න මේ අවස්ථාවේදී භීෂ්මෙන් යුදස්තිරට රාජ්‍ය කරගෙන යන විදිය කියනවා. ඒ වගේම රාජ්‍ය ගුණධර්ම දැසි දසුන් ආරක්ෂා කරන විදිය පිටතින් පැමිණෙන දේවල් කොහොමද හරියාකාරව විසඳාගන්නේ මේ වගේ මහාභාරත යුද්ධය වගේ ලේ වැගිරෙන යුද්ධයක් ඉදිරියට සිදු නොවන්නේ කොහොමද ඒ දේවල් වලට වග බලා ගන්න කොහොමද කියන එක මේ භීෂ්ම විසින් රාජ්‍ය කරගෙන යන්නේ රාජතාන්ත්‍රික කටයුතු කොහොමද කරගෙන යන්නේ කියන එක යුදස්තිරට උගන්වනවා. ඔන්න ඔය ආකාරයට මේ සියලුම දේවල් උගෙන්නුවට පස්සේ යුදස්තිර ඇතුළු පාණ්ඩවයන් තමන්ගේ මේ හස්තිනාපුරයේ සිටින වැඩිමහල්ම රාජතාන්ත්‍රිකයාට වන්දනාමාන කරනවා. ඊට පස්සේ භීෂ්ම මරණයට පත් වෙනවා. මේ මරණයත් එක්කම යුදස්තිර හස්තිනාපුරයේ අධිරාජ්‍ය බවට පත් වෙනවා. ඔවුන් විසින් ක්‍රිෂ්ණාගේ සහ ව්‍යාස මුනිවරයා කිව්ව පරිදිම අශ්වමේධ යාගය සිදු කරනවා. මේ අශ්වමේධ යාගය කියලා කියන්නේ අශ්වයෙකු නිදැල්ලේ යන්න හරවා. මේ අශ්වයාගේ පිටිපස්සෙන් අර්ජුන යනවා. ඉතින් මේ නිදැල්ලේ යන අශ්වයා විවිධ රාජ්‍යන් වලට යනවා. මේ අශ්වයා යන රාජ්‍යන් අනිවාර්යයෙන්ම හස්තිනාපුරය සමග සම්බන්ධ වෙන්න ඕනි. හොඳින් හෝ නරකින් සම්බන්ධ වෙන්න ඕනි. යුද්ධ කරලා හරි නැත්නම් ඒ රාජ්‍ය ලබා ගැනීමේ අයිතිය මේ අශ්වමේධ යාගය සිදු කරන රජතුමාට හරි රාජධානියට හරි හිමි වෙලා තියෙනවා. ඔය ආකාරයට අශ්වමේධ යාගයත් ඔවුන් විසින් ඉෂ්ට කරනවා. ඔන්න ඔය ආකාරයට කාලයාගේ ඇවෑමෙන් යුදස්තිර රජතුමා බවට පත්වෙලා 15 වන අවුරුද්දේදී කුන්ති දේවිය ධෘතරාෂ්ට්‍ර ගාන්ධාරි විදුරාගමැතිතුමා ඔන්න ඔය කියන කට්ටිය රාජධානියෙන් පිට වෙලා බණගත වෙනවා. මෙහෙම බණගත වෙලා ටික කාලයක් ගියාට පස්සේ පාණ්ඩවීන්ට ආරංචි වෙනවා උන් අනේම මිය ගියා කියලා. ඉතින් පාණ්ඩවීන්ට ඊටම දුක් දෙන දෙයක් බවට මේක පරිවර්තනය වෙනවා. ඔහොමත් කාලයාගේ ඇවෑමෙන් මං අර කලින් කිව්වා වගේම වසර 36ක කාලයක් මොවුන් රජකම් කරලා යුදස්තිර රජකම් කරලා භාරත වංශයේ ප්‍රබලම රජ කෙනෙක් බවට පත් වෙලා මේ යුදස්තිර පරීක්ෂිත රජකම ලබා දෙනවා. පරීක්ෂිත් කියලා කියන්නේ අර්ජුනගේ පුත්‍රයා වෙච්ච අභිමන්යුගේ සහ උත්තරා දේවියගේ
පුත්‍රයා. ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ අශ්වතමා විසින් උත්තරා දේවියගේ නූපන් දරුවා වෙච්ච ඒ කාලේ පරීක්ෂිතවත් කුරුක්ෂේත්‍ර යුද්ධය වෙලාවේදී මරා දමන්න සූදානම් වෙනවා කියලා මේ වෙලාවේදී ක්‍රිෂ්ණ විසින් තමා අශ්වතමා එල්ල කරන බ්‍රහ්මාස්ත්‍රයේ බලය උරාගෙන ඔහුගේ සුදර්ශන චක්‍රය යොමු කරලා උත්තරා දේවිය සහ පරීක්ෂිතව බේරාගන්නේ අශ්වතමා විසින්. හැබැයි අනිකුත් සියලුම පුතුන් මරණයට පත් කරනවා. ඉතින් පරීක්ෂිත විතරයි මේ පරම්පරාව ගෙනියන්න ඉතුරු වෙන්නේ. ඉතින් ඔන්න ඔය ආකාරයට පරීක්ෂිත යුධස්ථිර විසින් රජකම ලබා දීලා ඉතුරු තමන්ගේ සහෝදරවරු 4 දෙනා සහ දෘපදී දේවිය කැටුව හිමාල වනයේට පිටත් වෙනවා තමන්ගේ විශ්‍රාම සුවය ගත කරන්න. එතනින් එහා කතාවත් හරි ලස්සනයි. ඒ කතාව මොකක්ද කියලා මම දැන් ඔයගොල්ලන්ට කියන්නම්. පාන්දවීන් 5 දෙනාම තමන්ගේ බිරිඳ වෙච්ච දෘපදී දේවියක් කැටුව ඔන්න දැන් හිමාල වනයේට යන්න සූදානම් වෙනවා. මේ යනකොට මුන් තනියම නෙවෙයි යන්නේ, මුන් බල්ලෙකුත් අරගෙන යනවා. මෙහෙම ටික දුරක් යනකොට හිමාල කඳු ආශ්‍රිතව දෘපදී දේවිය මරණයට පත් වෙනවා. මුලින්ම මිය යන්නේ දෘපදී දේවිය. මේ අවස්ථාවේදී බීම කනස්සලට පත් වෙලා යුධස්ථිරගෙන් අහනවා, අහෝ මගේ සහෝදරයාණනි, කොහොමද මේ දෘපදී දේවියට මේ වගේ දෙයක් අක්තුනේ? දෘපදී දේවිය කියලා කියන්නේ ඊටම ලස්සනයි. ඇය වයසට ගියත් තාම ලස්සනයි. ඉතින් දෘපදී දේවියට මේ වගේ අකරතැබ්බයක් කොහොමද උනේ කියලා යුධස්ථිර මේ වෙලාවේදී බීමට කියනවා, බීම මේ අහන්න මගේ මල්ලි. දෘපදී දේවිය කියන්නේ ඊටම ලස්සන බව ඇත්ත. නමුත් ඇය සෑම වතාවෙම අර්ජුනට පක්ෂග්‍රාහී වුණා. සෑම වතාවකදීම එක්කෙනෙකුට පමණ පක්ෂග්‍රාහී වුණා. ඉතින් අන්න ඒක නිසා තමයි ඇගේ මරණය මේ විදියට සිද්ධ වුනේ කියලා. ඉතින් ඔහොම කියලා ටික දුරක් කොහොම ආයෙත් ගමන් කරනකොට හිමාලයේ කඳු අතරින් ඔන්න ඔය වෙලාවේදී සහදේව මරණයට පත් වෙනවා. සහදේව මරණයට පත් වුණා විතරයි බීම නැවත වතාවක් අහනවා, කොහොමද මේ අපේ සහෝදරයා මේ තරම් ඉක්මනට මෙහෙම අවාසනාවන්ත විදියට මරණයට පත් වුනේ කියලා. මේ වෙලාවේදී යුධස්ථිර කියනවා, බීම සහදේව කියලා කියන්නේ තමන්ගේ බුද්ධිය නිසා ඊටම උඩඟු වුණ පුද්ගලයෙක්. අන්න ඒක නිසා ඔහුගේ ඒ උඩඟුකම තමයි ඔහුගේ මරණයට හේතු වුනේ කියලා. මෙහෙම තව ටික දුරක් යනකොට නකුලත් මරණයට පත් වෙනවා. නකුල මරණයට පත් වුණාට පස්සේ ඔන්න දැන් ඉතින් අහනවා බීමාර සුපුරුදු පරිදි නකුලට මේ මොකද උනේ කියලා. යුධස්ථිර කියනවා නකුල ඊටම රූපශ්‍රීයෙන් හැබි පුද්ගලයෙක්. ඉතින් අන්න ඒක නිසාම ඔහුගේ රූපශ්‍රීය පිළිබඳව ඔහු උද්දාමයට පත් වෙලා හිටියේ. අන්න ඒකම තමා ඔහුගේ මරණයට හේතුව කියලා. ඔන්න දැන් ඔහොම කියලා ටික දුරක් යනකොට මේ විවිධ කඳු අතරින් දවස් ගානක දුරක් යනකොට මහා රණශූරයා වෙච්ච අර්ජුන මරණයට පත් වෙනවා. අර්ජුන මරණයට පත් වුණා විතරයි බීම බියට පත් වෙනවා. බීම කියනවා අප අතරින් මහා රණශූරයා අර්ජුනටයි මේ වගේ මරණයක් ඇති වුණේ කියලා. යුධස්ථිර කියනවා අර්ජුන කියලා කියන්නේ ඊටමත් ප්‍රබල රණශූරයෙක් බව ඇත්ත. නමුත් ඔහු අහංකාරයි. ඔහු තමන්ගේ හැකියාවන් පිළිබඳව දැඩි විශ්වාසයකින් සිටිය. ඔහු මමත්වයෙන් හිටියේ. ඉතින් අන්න ඒක නිසාම ඔහුගේ මරණයට හේතුව ඒක තමා කියලා. ඔහොම ටික දුරක් යනකොට ඔන්න බීමත් මරණයට පත් වෙනවා. යුධස්ථිර මේ අවස්ථාවේ තමාටම කියාගන්නවා ඔහු මරණයට පත් වුණේ අනිත් අයගේ ආහාරත් ඔහුගේ ආහාර කියලා හිතාගෙන දැඩි ආහාර රුචිකත්වය නිසා තමයි ඔහු මරණයට පත් වුණේ කියලා. ඒ කියන්නේ බීම මිය ගිහිල්ලා තියෙන හරියට බැලුවොත් කොලෙස්ටරෝල් වැඩි වෙලා හෘද ආබාධයක් ඇවිලා අන්න ඒ විදියට තමයි බීම මිය ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔහොම ගමන් කරනකොට ඉන්ද්‍ර දෙවියන් යුධස්ථිර හමු වෙන්න පැමිණෙනවා. ඉන්ද්‍ර දෙවියන් කියනවා යුධස්ථිර, ඔබගේ සහෝදරවරුන් සියලුම දෙනා දැන් මිය ගියා. ඔබ දැන් මා සමග ස්වර්ගයට යන්න සූදානම් වෙන්න කියලා. දැන් මේ යුධස්ථිරව පන පිටින්ම තමා ස්වර්ගයට අරගෙන යන්න වෙන්නේ. මේ වෙලාවේදී යුධස්ථිරට කියනවා ඉන්ද්‍ර දෙවියන් ඔබ මගේ රථයට නගින්න, මේ රථයෙන් ඔබ ස්වර්ගය ගලා පිටත් වෙලා යන් කියලා. යුධස්ථිර කියනවා හොඳයි මම එන්නම්. හැබැයි මම එනවනම් මගේ මේ බල්ලත් එනවා කියලා. මොකද බල්ලා මිය ගියේ නෑ. බල්ලා තාම යුධස්ථිර සමග සිටිනවා. මේ වෙලාවේදී ඉන්ද්‍ර දෙවියන් කියනවා බල්ලව නම් ස්වර්ගයට එක්කන් යන්න බෑ. ඔබ කැමති නම් නගින්න කියලා. යුධස්ථිර කියනවා නෑ එහෙම බෑ. මේ බල්ලා මගේ සහෝදරවරුන් මිය ගියාටත් පස්සේ අමාරු කාලයේදී මා සමගම සිටියා. මේ බල්ලා අපි සමග හස්තිනාපුරයේ සිට පැමිණියා. ඒ වගේම මේ බල්ලා කියන්නේ මගේ සහෝදරයෙක් වගේ දැන්. ඒ වගේම මගේ මිත්‍රයෙක්. මොහු මට කරුණාව දක්වනවා. මාත් මොහුට පෙරලා ආදරය කරුණාව දක්වනවා කියලා. මෙන්න මේ වෙලාවේදී ඉන්ද්‍ර දෙවියන් මේ යුධස්ථිරගේ ගුණගරුක ස්වභාවය දැකලා
මේ බල්ලාව සායුධස්තීරව අරගෙන යන්න පොරොන්දු වෙනවා ස්වර්ගයට. මේ බල්ල කියලා කියන වෙන කවුරුත් නෙවෙයි. මේ යම දෙවියන්වලු මේ බල්ලාගේ ස්වරූපයෙන්සි ඒ කියන්නේ යුධස්තීරගේ ආධ්‍යාත්මික පියා. ඉතින් ඔන්න ඔය ආකාරයෙන් සිද්ධ වුණාට පස්සේ ඔයගොල්ලන්ට මතකනේ මං කිව්ව යක්ෂ පැනේ හිටපු යක්ෂයා. මේ යක්ෂයා කියලා කියන්නේ වෙන කවුරුවත් නෙවෙයි. ඒ යම රජුවන්ලු. යම රජුව තමයි යක්ෂ ස්වරූපයකින් ඇවිල්ලා තමන්ගේ පුත්‍රයාගේ දැහැමි බව එහෙමන්නන්න ප්‍රඥාව පරීක්ෂා කරලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදියට යම රජුරුවන්ගේ යම දෙවියන්ගේ පළවෙනි පැනේරුත් ඔහු සමත් වෙලා තියෙනවා. ඒ වගේම යම දෙවියන්ගේ දෙවන පරීක්ෂාව වෙච්ච මේ බල්ලාගේ තිබුණ පරීක්ෂාවෙනුත් යුධස්ථීර සමත් වෙලා තියෙනවා. ඉතින් ඔන්න දැන් යුධස්ථීරව කැටුව ඉන්ද්‍ර දෙවියන් ස්වර්ගයට පැමිණෙනවා. මේ යුධස්ථීර තමයි ස්වර්ගයට පැමිණෙච්ච පළවෙනිම පණ තියෙන පුද්ගලයා විදියට සඳහන් වෙන්නේ. ඒ කියන්නේ වැඩි කාලයක් ගත කරපු පුද්ගලයා විදියට සඳහන් වෙන්නේ. මේ අවස්ථාවේදී දුර්යෝධන ඒ වගේම භීෂ්ම ද්‍රෝණාචාර්යවරයා ස්වර්ගයේ සිටිනවා මේ යුධස්ථීර දකිනවා. එතකොට යුධස්ථීර ඉන්ද්‍ර දෙවියන්ගෙන් අහනවා කොහෙද මගේ අනිත් සහෝදරවරු? කර්ණ, අර්ජුන, භීම, නකුල, සහදේව මේ සහෝදරවරු කොහෙද? මෙන්න මේ වෙලාවේදී ඉන්ද්‍ර දෙවියන් කියනවා ඔවුන් ඉන්නේ නිරයේ කියලා. ඉතින් මේ වෙලාවේදී යුධස්ථීර කියනවා නිරයේ වුණත් කමන්නේ ඔවුන් ඉන්න තැනට මාව අරගෙන යන්න කියලා. මේ වෙලාවේදී මේ කියපු සියලුම සහෝදරවරුන් කර්ණ ඇතුළු සියලුම සහෝදරවරුන් නිරයේ ඉන්නවා. හැබැයි යුධස්ථීර්ට හිතෙනවා මේ අතර මොකක් හරි මායාවක් තියෙනවා. මේ ඇත්තටම මගේ සහෝදරවරු නෙවෙයි කියලා මේ මායාව හරියට හඳුර ගන්නවා. ඉතින් යම දෙවියන් විසින් තුන්වෙනි වතාවටත් ඔන්න ඒ විදියට පරීක්ෂා කරපු අවස්ථාවේදී හරියට යථාර්ථය තේරුම් ගන්න පුළුවන්ද කියලා යුධස්ථීරව පරීක්ෂා කරපු මොහොතේදී ඔන්න ඒ විදියට පරීක්ෂාවෙන් යුධස්ථීර සමත් වෙනවා. ඉතින් යුධස්ථීර සමත් වුණාට පස්සේ ඉන්ද්‍ර දෙවියන් කියනවා ඔබ දැන් ඔබගේ මේ ශරීරය අතහැර ඔබගේ ආත්මය සර්බස්ත වෙන්න සූදානම් වෙන්න කියලා. මේ වෙලාවේදී යුධස්ථීර මරණයට පත් වෙලා ඔහුගේ ආත්මය ස්වර්ගයට යනවා. කර්ණ ඒ වගේම භීම, නකුල, සහදේව, අර්ජුන මේ කියන සියලුම සහෝදරවරු දැන් මොවුන් පාණ්ඩවයනුන් නෙවෙයි, මොවුන් කෞරවයනුන් නෙවෙයි, මොවුන් මරණයට පත් වෙලා මොවුන් දැන් එකට ඉන්නේ. මේ සියලුම සහෝදරවරු ස්වර්ගයේදී එකට හමු වුණා කියලා තමයි පුරාණ පොත්පත්වල සඳහන් වෙන්නේ. අදටත් ස්වර්ගයේ ඔවුන් එකට සිටිනවා. හැබැයි ස්වර්ගයේ එකට නැත්තේ එකම එක පුද්ගලයෙක්. ඒ තමයි අශ්වතමා. ඔහු අදටත් කල්කි උප්පත්තිය ලබනකම් ඔහුගේ ශාපය නූවෙනකං ඔහු අමරණීයයි. ඉතින් කවදාම හරි දවසක අශ්වකම මුණ ගැසුණොත් යුධස්ථීරගේ මාමේ කිව්ව කතාව මෙන්න මෙහෙම රීල් ටෝක්ස්ගේ අයියා මෙන්න මෙහෙම කිව්ව මේක ඇත්තද කියලා අහලා දැනගන්න. ඉතින් මගේ ආදරණීය සහෝදර සහෝදරියනි මම දැන් සූදානම් වෙන්නේ ඔයගොල්ලන්ගෙන් සමු අරගෙන යන්න. අපි අද කතා කරා යුධස්ථීර පිළිබඳව කුන්ති දේවියගේ දෙවනි පුත්‍රයා ඒ වගේම මහා පාණ්ඩවයගේ වැඩිමහල් පුත්‍රයා පිළිබඳව. ඉතින් ඔයගොල්ලෝ මම හිතනවා අද කතාවේ යුධස්ථීර පිළිබඳව දැනගෙන හිටපු නැති කරුණු කාරණා කීපයක් දැනගන්න ඇති. මහාභාරතයේ වීර චරිත පිළිබඳව වෙනම ප්ලේලිස්ට් එකක් තියෙනවා. අද බලන කෙනෙක් නම් ඒ දේවල් අනිවාර්යයෙන්ම බලන්න. ඔයගොල්ලන්ට ඒ දේවල් ප්‍රයෝජනවත් වෙවි මේ කතාවන් හරියට අඳුරගන්න. ඉතින් ආයෙත් දවසක හමු වෙන බලාපොරොත්තුෙන් මම අද සමුගන්නවා. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න අපිව මේ රීල් ටොක්ස්